Hello friends, man dekka thadi minihe podi minihe passen pandagena nada mama eket oluwa dala balanta danni odu sirawata mara thadi minihe podi minihe wallagena neida wakkala scene ekak thiyena metena api horen gihilla balamu mokada karanne me wage deyak dekala panala yannat bæne ba charter ne api scene ekak balamu mokadda kiyala odu sirawata mara metena ulakkata wala ne gani honda galagatta owata helenne ne bang api gani honda galagatta Oi tiyeni galani ba denna okata sakabun wenna me poddak hitahanko bang me mokadda kiyahanko meka hattadda maladda o samaji dewena prashne ba gala daamu metene odo sirawata maru aawa neida balahan itin man metenin issarata giya nan hemi iwarai ne chuwara ekata ma meka ara miniyawa marana tama giniyanne etti kohomada api okawa biyara gannuone me tiyeni athura hari api kohomada oy miniha biyara gamu me tiyene mas kapana piyak mas kella kapa gamu ko me gedara man dadori ballek innawa mulin okata giyama diya inda wenawa nattan wadi karanna hambenne hello kawurut naha neida metana dora wahala ba adu sirawata ma balamu utana dora araganna apita man danna okoma darinne kiyala nam mata meka mataka naha bang kohomada eriye kiyala man me gedata kalin ayilla thiyena meka me hina aparadhakarib kalinut miniye paharagena giilla man beera gatta den me parat man ekama karanna tama hadanni kohoma nimuwa beera gannne pai bang iti okay dora eruna wedi gude bang iti mission pass balan rahas dorawal tani kara peena nimuwa aparadhakarayek kiyala me athurak me harin daagamu apiyan apita umagakin tama yanna tiyenne odo sirawata ma etana wahala kiyahan koma me tiyene porowa Oi peti tika api kadala da. Kæli walata kapanne ba. Oke. Api yang issarahata tawa thiyena man hindanne peti wagayak kadanda. Oi garage ekata thamai athulu wenne. Garage ekak ne ba meka gabada kamerayak wenne. Mokak hari ekata bang athulu wenne niyanne. Echcharai wedagath. Mehema athulu wenne bæ ba. Ara mas kællak man kæpuwe. Oka aran innona no, ita kalin menne hethiwa behit kuppiya. Oka dala tama mas kela arang yanna one. Bala poddak nidi karala gamu ba. Nattam oy dadoriya mawa kanawa ba. Hari mas kela gatta. Den yan api dadoriya ara giyama denna. Ado oy kohida bang yanne? Ohe nemeyi ba mata parath man yan una. Me patten yan api gammen yanna one bang ena. Den ithin balata giyama denna eka tama amaru wedi. Oka shanikawa kanawa bang api wa. Anne ekai. Mata walata kiyanna beri una ne. Muge nama? Me tadiyage nama ewillla Mr. Dog. Eki ane ba Mr. Balla kawudda nne mata nama denne hello Mr. Doggy balla inna damma ammu ammu mawa kanne ba oy mas petta kapan eh oka kanawa ba hitapu gama ena dadoriya yemen se petta kohe den balan yaturak kame tiyanne menne me kola paata yatura gana tama man aave den balla oy mas kala kala sapata doiyai tama kana gama ban inne walthin nevatira balla penna penna inne tiyanne oy balla Nida gano sada hata mani nida gani ai tike wela gini nagi dino ita kaling kara ganda bida wede wagi ati no ana e kai iti bang wala tamat me wede kada like kare ned muka de bang iti nikan tin like badan nika ni nikan tin like badan nika badan mora de lo bini lo bani tuwe wala like badan nika obala dan ne iti kema subscribe kara mani tia ino na subscribe badan nika obala dan ne odo shira wata mani na mista bala wari de gya balung mata wasa kela Ame ti ene mi koki satu aku ge, ane item mereka tama hewi. Wo karang gih ngapi tati ino gih mak gahane. Ayar balai ini petri anda ino. Kaman ne balai tama doya ti ne. Api yang wede keran ne. Balai saya petri doya ti. Mata suar ba, wo kada mana gini ne. Aduh mangkiu ba, mereka dalah balamu. Aduh niemai ne ba. Pali ni pali mahari gya kihanku. Oh itu nanti dalah balamu hari ane ka. Aduh sirah utama. Anna Mr. Balla inawa. Angi keta bang, angi ketulu. Muni keta bang, ukai anu balla bang. Mama nan nemi kianne, uma tama nama dagana tiyenne Mr. Dog kiyala. Man nemi dammi. Mr. Dog kiyanne thing ay anu balla ne bang. U arhi inne welawae man pataga udda gihilla podi yemak gahaganna tiyena. Api daggala yan udata u arhi ne. Patagala gihime duran tika aragamu. Addo. Dan pahaliti ekak kohomada metenin matune kiyanko mokadda bang karanne? Mu hama gahanne dipai. Ratna balle ke potoyak gala tiyena
මුණ බලු ලන්ටියක් බං බලු පිස්සෙද්ද ඔහෙද මේ පිස්සු බල්ලෙක් බං මේක ඔය සමහර වෙලාවට අර බල්ලා ඇහැරලා ඉන්න වෙලාවට ගියතුලටත් ඇවිල්ලා අපිව කනවා බං එදී දී තරක් නෙමෙයි බල්ලත් මල වාතියක් බං උත් ආය අමු බල්ලා ඒක නම් ඉතින් ඔලෙක දන්නවනේ අමු බල්ලා කියලා මුහුත් අමු බල්ලානේ බං ඒකයි මට තියෙන ප්‍රශ්නේ අපි ගිහිල්ලා ගෑස් පුරවගමු කෑන් එකට මට ඉස්සෙල්ලා අරුවා හින්දා ගෑස් පුරවගන්න බැරි වුණානේ අමු බල්ලා ආවනේ මිස්ටර් බල්ලා මිස්ටර් බල්ලා මම මේකෙන් ගෑස් පුරව ගන්නවා තරහ වෙන්න එපා හරි බං ඉතින් එළම එහෙනම් මේකට තරන් යන් අපි පහලට තව එක වැඩක් කරගන්න තියෙනවා පට ගාලා දම් වලක් කපා ගන්න තියෙනවා බල්ලා හැරෙන්න කලින් මොකද ඒකත් එළිය කරන්න තියෙන්නේ එළියට යන්න බෑනේ මම බල්ලා ඉද්දි ඕක කනවනේ නිකන් කනව නම් කමක් නැහැ ඕක හපා කනවා බං අපි මේ පැත්තෙන් සේන්දු වෙමුද බල්ලා නිදිනේ හොඳට ඉඩ තියෙන හින්දා මේ පැත්තෙන් සේන්දු වෙන්නේ කාරි හලෝ පුරණෑ බං පුරණෑ අඩෝ පුර ඉන්නවා පොළ අරහෙට යනවා මං ෂීප් එකේ උඩට යන්න තරහ වෙන්න නෑ එපා පොර අමු ගවයා කියලා ඉතින් මං දන්නවනේ ආය අමු ගවයා කිව්වා අමු බල්ලා බං ආ මේක ගන්න තමයි මං ආවේ හලෝ ආ වයිනවද ආ ඔයා මාව දැකලා නෑ හලෝ හලෝ මං මෙතන මේ I see you හලෝ I see you වයිනවද තරහ වෙන්න එපා මම මෙතන පැනලා දුවනවා ඈ කීයට තරහ නම් වෙන්න එපා ඈ තරහ වුණත් ඉතින් අපි තරහ වෙන්නේ ආයෙ හිටියේ නෑනේ ඒක වෙන කතාව බල්ලා තාම දොයි දොවම් පණිපා කියලා පොරේනවද පොරනේ පොරනේ පොර කොර වෙලාද කොහෙද අපි ෂේප් එකේ වැඩි කරගමු හරි බං ඉතින් එළම කියලා මේක අපි කපා ගමු ගණින් බං කොටක් ගාලා පොරනේ නේද සමහර වෙලාවට ඔතන ඉදදී ඔක වට දාලා දෙනවා බං අපිව බල්ලා තාම දොයි මුණ වල්ටේෂන් දමන්න බං මොකක් වුණා මටම කොකම එන උරා බං මේක අපි මෙහෙන් දාගෙන ආයුරට යම් ගහගන්න පොඩි ගියමක් තියෙනවා බං තාම වැඩේ ඉවර නැහැ මු දොරිනේ අපි උඩින් ගිහින් වැඩේ කරගමු උඩින් යන එක ලේසි හෙලෝ මිස්ටර් බල්ලා ඔයා කොහෙද මිස්ටර් බල්ලා මැරිලාද මිස්ටර් බල්ලාගේ බල්ලා කෑවද මොකෙක්වත් පේන්නේ නැහැ බං අපි ෂේප් එකේ මේ පැත්තට රිංගගමු හෙලෝ නෑනේ චතුරක් තියෙන හොයාගන්න මේ හරි මේක කුස්සිය තමයි තියෙන්නේ මේ තියෙන්නේ අද නම් වාසනාවන්ත දවසක් බා අරපු ලාච්චුවේ තිබ්බා ඒක ලාච්චුවක් නෙමෙයි මේක වෙන කතාවක් මේක දාලා හරි වැඩේ හරි මේක ගන්න තමයි මට ඕනේ උනේ දැන් අර මිස්ටර් ඩොක් උඩනේ බං ඔක කොහමද අයින් කරලා අපි උඩට යන්න ඕනේ දැන් නම් අර දඩෝරිය හැරලා ඇති ෂුවර් එකටම හැරලා ඇති ඈ ඕක හින ශාපයක් වෙනවා බං හැරුණාට පස්සේ ඔකම මොඩියක් එක අය අමු ගවයා ඕකේ මෙන් දැන් ටිකක් හිටියනේ දැන් ෂීප් එක යන් උඩට අර කොහෙට හරි යන්න ඇතිනේ මිස්ටර් ඩොග් මිස්ටර් බල්ලා හලෝ මිස්ටර් බල්ලා පේන්නේ නැහැ මෙහෙම බලන් ඉද්දිත් බල්ලා ඉල්ල කනවා සමහර වෙලාවට මිස්ටර් බල්ලා ආවා අඩු තා පොඩ්ඩි මිස්ටර් බල්ලා කනවා බා බල්ලා කෑවගේ නේ මිස්ටර් බල්ලා කෑවොත් ලෙඩ් නේ තමයි හලෝ ගියා නේද අඩු ගියා එළියට අපි ෂේප් එක යන් උඩට ෂේප් එක යන දැන් ඇවිත් උන් එළියනේ කොහොම මේ ලැප් එකක් තියෙන කාමරයක් තියෙන බා ආ මේ තියෙන මේක ගමු ලැප් එකට ඊට පස්සේ බලාගෙන මෙතන තියෙන රටාව බල තුන් දෙනාම එක පැත්තකට ඉන්නේ ඊ පැත්තට අපි හරවමු මේ ටික මේක තරවමු අන්තිම එක හරි බං ඉතින් එළම කියලා වැඩේ ගොඩේ මෙන්න මෙතන දොරක් ඇරුණා එකකින් මේ පේනවනේ ඒකට තියෙන කබඩ් එක අරගන්න අපිට නියනක් ඕනේ. අර ශිරාවට මු ඇවිල්ලා නේද? හෙලෝ I see you. මං යනවා එහෙනම් මලි තරහ වෙන්න එපා ඈ. දැන් අපි නියන ගන්න එපා බං. නියන ගන්න එක ලේසි වෙන්නේ නැහැ බලලා හැරලා නම්. ඕක ගියසුටම ඇවිල්ලා කණේ කණි බං. ඕක තමයි වසවර්තිය කියලා මං කිව්වනේ. අපි කොකටත් ගිහිල්ලා බලමු. මං හිතන්නේ බලලා නිදි කරන්න පුළුවන් එකපාරයි. හෙලෝ බල්ලා ඉන්නවද බල්ලා බැඳලාද හෙලෝ අඩෝ ශිරාවටම බල්ලා ඉනවා කණ්ඩියකු උනි කන්නේ මේ ඉන්නේ කණ්ඩි ඉන්නේ බං අඩෝ ශිරාවටම තමයි අපි ගිහිල්ලා තව මස් කෑල්ලක් අරන් එමු බල්ලා වායි නිදි කරන්න නම් බෑ ඒ වෙන මස් කෑල්ල දුන්නම ඒක ටික වෙලාවක් කකා ඉන්නවනේ ඒ වෙලාවේ අපිට ගේමක් ගහගන්න පුළුවන් මේ යම් මස් කෑල්ලක් අරන් එන්න කොහෙද මස් තිබ්බ යමේ තියෙන්නේ අය මස් කෑල්ලක් කපලා ගන්න වෙනවා කපලා කොටලා ගමු මස් කෑල්ල ගත්තා අපි මේක අරන් ඇඟුලට උට මස් දීලා අපි කොහමද ගේම ගහගමු
බල්ලන්ට පගාව දෙන්න මෙන්න මෙහෙමයි බා. ඔයාගේ දරත් බල්ලෙක් ඉන්නවනะ කියලා දෙහන්න නැත්තම් මේ විදිහට පගාව දීලා බලන්න. කොබන්න ගෙවල් වල බල්ලෝ ඉන්නයි. පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න බලන්න. ඔයාගේ දරත් බල්ලෙක් ඉන්නවද කියලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒත් එක්කම ඉතින් ඉන්න බල්ලගේ වර්ගයේ බල්ලගේ පාට ඔක්කොම පහලින් කමෙන්ට් කරගෙන යන්න. හලෝ. දැන් ඉතින් බල්ලා වරෙන්. මුණ වල්ටේෂන්ද කොහෙද බා? මු ජේමස් පැද්ද මන්ද? මන්නම් කියන්නේ වල්ටේෂන්. හලෝ බල්ලා වරෙන් යකෝ එළියට. වරෙන් යකෝ එළියට උන්නේ ගියන්කෝ. අපි හින් අපේ වැඩේ කරගමු බා නීනරන් යා. ඌ එන්නේ හැලු. ඉෂල කණ්ඩා වෙටි. මස් ගිනහම ඉන්නේ බා. ඒ බල්ලා පගාව ගන්න කැමති නැති එකයි. අන්න ඒකයි. දැක්කම මිනිස්සු පගාව දැද්දි බල්ලොත් පගාව ගන්න නෑ බා. බලන්න කිසිම බල්ලොත් කරන්නේ නැති වැඩේ මිනිස්සු කරන්නේ. අන්න ඒකයි. බල්ලොන්ගෙන් ඉගෙන ගනින් ගතිගුණ. හලෝ. පොරණෑ මස් ෂේප් එකේ දුවන උඩට. හිර වුණා කියන්කෝ. පොරණෑ නේද? පොරණෑ නේ. පොරණෑ. පොරණෑ අපි ෂේප් එකේ ගිහිල්ලා කරන් දුවමු. මේ තියෙන ෂේප් වල පට ගලගමු වාණ්ඩි. ගත්ත පෙන්න. ටක් ගල් දුවමු පහළට. හලෝ. මිස්ටර් බල්ලා නෑ නේද? මිස්ටර් බල්ලා කයිද? මිස්ටර් බල්ලාගේ බල්ලා කයිද? හලෝ දොර නම් ඇරලා. පට ගල් දුවමු. පණ එපා කියලා දුවන්න තියෙන මේ වෙලාවට. පණ මොකටද බං? අඩෝ ශිරාවට නම් පොඩ්ඩක් ඉඩං. යකෝ මම්මේ. USB එකක් නේ තරන් ආවේ. මට අමතක වුණානේ මෙතනට යතුරුනේ ගියන්න ඕනි. මේ USB එක ලැප් එකට ගහන්න තියෙන එතනින්ම අරගෙන. අඩෝ මං ඉතින් මොන සීන්ද බං හිටියේ. අඩෝ ඉතින් දැක්කනේ වෙච්ච දේ මං පොඩ්ඩක් පියවිසි කියන්නේ මේ හිටියේ. එක කියා කියවන්න ගියාම ඔය වගේ ඩවුන් රූම් වෙනවා. අන්න ඒකයි සීන් එක. ඕවට සැලෙන්නේ නැහැ බං අපි. දැන් ඉතින් මේක අරන් ආයන්න එපයි. සැලෙන්න වෙනවා එතන. අඩෝ ඒක දැකලා බං ඒ ඇස්සේ. ඌ දැක්කයි කියලා උට සම්මානයක් දෙන්න ඕනද ගියාංකෝ? මං නම් දෙන්නේ නැහැ. අපි ආයේ බලලා මස් කෑල්ල දිලා එළියෙන් යන්නද? මොකද කියන්නේ? දෙමුද බලලා මස් කෑල්ල. ගණි මස් කෑල්ල. අඩෝ අන්නරු දුර ඇරියා. මට සද්ද හැවුණ එකෙනු එළියට ගියා. අපි පටකාලයන් උඩට ඒ වෙලාවෙන් ප්‍රයෝජනේ අරගෙන අරු එළියට ගිහින් ඉන්න වෙලාවේ මම පටකාලයන් උඩට ගිහින් ගෑම්මෙන් වැඩි කරගන්න ඕනේ. මට දොරේ සද්ද හැවුණ. තග්ගල ගිහින් මේක ලැප් එකට ගහගමු. කොහෙද මම ලැප් එක? ලැප් එකම හොරකම් කරාද? ගහපන් ඕක. තග්ගල ආයෙ ටච් කරමු එක. ඔන්න 98.49 තමයි පාස්වර්ඩ් එක. 98.49. 98.49. 99 98 4 කොබන් මම තියෙන 49 කොබන් 9 මේ තියෙන වැඩිගොඩ මේ තියෙන අතර ඕක තමයි අරගෙන පහලට දුවන්න ඕනේ. මං ගුණා වගේ අර මොකද මන් තිබ්බේ අර මොකද මන් පින් එක වගේ උස්සන් දිවන්නේ පහලට ගුණා වගේ කාගෙද මම් යකෝ මම මෙහෙ ඉන්නේ මට පේන්නේ අඩු ඒ පාවෙන්නේ ඉබන් එතන. දැන් ඉතින් වැඩි ගුඩ වගේ තමයි. දැන් ආ මේ පැත්ත පලා තින්නේ අරු අරන් පයින් තමයි තියෙන්නේ. වහගනින් බම් මේක ආරක්ෂාවට. මේකත් තහපන්. හරි බං ඉතින් එළම කියලා මේක මෙහෙන් දාගනි. මේ මැෂින් එක හදාගෙන ඉන්න බයි ඔක්කොම කලින්. මං අවශ්‍ය කරන බඩු ටික ගෙනලා තියෙන්නේ. අපි ගෙනාවේ පෙට්‍රල් දෙකයි දැන් වෙලයි. ওই ටික තමයි අරන් එන්න ඕනේ. මේ කළු යතර මම මෙතන දාලා ගියේ කොයි වෙලේද බං? ඒ යතර තරම් මම මේ කස්සේ ගියාද? මට මතක නැහැ. ගණින් චේන් එක චේන් එකක් කියලා මේක දැන් වෙලක් බං. මේ වගේ ලොකු දන් වල බෙල්ල දාන් යන්න ආසයිද ඔයාලා? ආසයි නම් එකත් පාරින් කමෙන්ට් කරන්න. එහෙනම් ඔය අලියෙක් වෙන්න ඕනේ. මොකද මේ වගේ දාන්නේ අලින්ටනේ. ඔන්න දන් වල දාගත්තා. දැන් ඔකට පෙට්‍රල් ගහ ගන්න ඕනේ බා. පෙට්‍රල්ද ඩීසල්ද දන්නේ නැහැ. කොහමද ගෑස් කෑන් එකක් ගන්න ඕකට ගහමු. හරි එකක් ගත්තා. මේක ගින් ගහගමු. ඊට පස්සේ ඉතින් වැඩේ ගොඩ තමයි. දැන් ඉතින් දින්න වගේ තමයි බා. දැන් තමයි දිනන ඉන්න කියලා හිතුවට අවලන්නේ. එක ගහගත්තා. දැන් ගනින් යතුර අපි අරුව බේරගමු. ඔන්න එහෙනම් අපි උවත් බේරගත්ත කොල්ලු. බලහම ඉතින් පොඩි එකාගේ මූණ දුකින් ඉන්නේ බං ඌ. දැන් ඉතින් මං ඌව බේරගන්නවා. හොඳ වෙලාවට උඹ මං දැක්කේ ඌ උස්සන් යනවා. නැත්තං එහෙනම් උඹට දෙවියන් එහෙම පීඩනේ බං ඉතින්. ඕකේ එහෙනම් කොල්ලු ආපි ගියා. වරෙන් බොක පිටිපස්සේ. බොක වරෙන් ඈ. හරි බං ඉතින් එළම. ඉතින් මම මේ ගේම් එකේ තව කොටසක් තියෙනවා. ඒ කියන්නේ මම චැප්ටර් 2 කියලා එකක් තියෙනවා. මේ මෙතනින් පැනනට පස්සේ නිකන් අපිව කාණු පද්ධතියක් වගේ එකට වැටිලා එතන සීන් එක තමයි දෙවෙනි කොටසේ තියෙන්නේ. ඒක මම ඉස්සරහට වීඩියෝ එකකින් ගේන්න. එහෙනම් ඉතින් වීඩියෝ එකට ලයික් කරලා කමෙන්ට් එකක් දාලා වීඩියෝ එක ෂෙයා පාරක් දාලා ගන්න. ඒත් එක්කම ඉතින් subscribe කරපෙන තියා ඉන්නවනම් subscribe button එකත් ඔබලා දාන්න. එහෙනම් කොල්ලෝ ආපි ගියා.